අපි දැන් ඇවිල්ලා ඉන්නේ උඩුදුම්බර මේ මොකද්ද මේ හරියට කියන්නේ? ඈ? කපුකන්ද. උඩුදුම්බර කපුකන්ද කියන ප්‍රදේශයට. අපේ ඊයේ දවසේ ප්‍රෝග්‍රෑම් එක ඉවර වුණා. අද ඊයේ පවුල් 100කට ආහාර බෙදා දුන්නා. අද අලුතෙන් මේ ප්‍රෝග්‍රෑම් එක කරනවා. දැන් අපි මේ ප්‍රදේශයට ඇවිල්ලා ඉන්නේ. මේ දැන් වැස්ස හින්දා කට්ටියට මෙතෙන්ට එන්න බැරුව තමයි ඉන්නේ. අපි දැන් මේ මෙතන ගෙයක් ඇතුළේ තියාගෙන කට්ටියට බත් එක බෙදලා දෙන්න හදන්නේ. දෙන්න දෙන්න ගන්න බා. මෙහෙ කවුරු හරි ඉන්නවද? ග්‍රාම කවුරු නෑනේ. හොඳ ආ මෙහා ඉන්නේ මෙන්න මෙහා. හොඳේ මෙහා දන්නවා. ඒක නිසා කාටත් ඒ අවස්ථාව උදා කරගන්න අරින්න. මෙයා දන්නවා. හොඳේ. මෙපාර නම් එන්න එපා. නේ? කාටවත් ඒකයි කියන්නේ. සාධාරණ වෙන්න බෑ. හොඳද? අපි දෙන ඔව් ඒ කියන්නේ තව එකක් පොඩි කට්ටිය වෙන්න බෑ ලොකු මේ ඔව් ගෙදර වැඩිහිටියෙක් වැඩිහිටියෙක් එන්න හොඳේ. පොඩ්ඩක් මේ ඔව් ඔය මෙහෙට අපි කතා කරලා එළිය එක්කලා ඇවිල්ලා ඔහොම යන්න. පොඩි ළමයි ආවම දන්නේ නැහැ කාක්කාද කියලා. හරි හරි ගමේ කට්ටිය ඉන්නවනේ. කට්ටිය ඉන්නවනේ ඔය අඳුර ගන්න පුළුවන් එතකොට. ඔය මේකෙන් හාල් ගන්න පුළුවන් නේ. මේ පැත්තේ දොරක් ඇරලා හාල් ටික ගන්න. ඔව් දෙවන්දි කට්ටිය දෙනවා. ඔව් අයින් කරනවා. හරි මං මේක අල්ලගන්න හරි. ඔව් අනුන්ගේ උඩ. අර ඔව් මෙහෙ. ඔයාට ඇල්ලුවේ මේක අරින්න. බෑ බෑ හරියට යන්න. හරියට. අර දොර අරින්න. මේ ගමේ කට්ටිය දෙන්න. යමන් ඔන්න එකල දෙමු. මෙන්න මේ මෙතන ළඟ මෙතන. ඔතන ඇදී.